We are going to have a new approach from the UK. As expatriate living in the UK, I don't think we can turn the blind eye to what's happening in Sri Lanka. Our country is currently facing political, social and economic turmoil. I don't think we have a right to turn the blind eye. We'll have to do whatever we can to support and divert our country to the right direction. Our motherland is crying for a change. Welcome to our show. My name is Malik Tisala. To have our first discussion, we are joined by Dr. Harini Amarasuriya and Dr. Indranil Vijayanayake. Harini, මේ සෙනසුරාදා අතිවිශේෂ වැඩක් ලන්ඩන් වල සිද්ධ වෙනවා. ඒක ගැන හැඳින්වීමක් කරලාම අපි කතා බහ පටන් ගමු. ඔව් මේ සෙනසුරාදා ඔබ දන්නවා දැන් අපි ලංකාවේ ගැහැණු අපි 1 මීටරට කියලා විශාල වැඩසටහනක් කරගෙන යනවා. හැම දිස්ත්‍රික්කයේම අපේ ජාතික ජනබලවේගයේ මාලිමාව වටා ගැහැණුන් සිය ගණනින් දහස් ගණනින් එකතු වෙමින් යන මොහොතක ලන්ඩන් වලත් ගැහැණු අපි 1 මීටරට කියන ඒ තේමාව යටතේ අපේ පළවෙනි ජාත්‍යන්තර සමුළුව කියලා කියන්න පුළුවන්. ඒක අපි කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතන්නේ විශේෂිතයි පළවෙනි කාන්තා සමුළුව අපි මේ ලංකාවෙන් පිට ජාතික ජනබලවේගයේ හැටියට මාලිමාව හැටියට කරන්නේ. ගැහැණුන් 1 මීටර මාලිමාවට. හරිය දැන් අපි යුරෝපයේ ජීවත් වෙන විදිහට අපි දැක්ක පහුගිය අවුරුදු කිහිපයක් තුළත බ්‍රිතාන්‍යයේ ඒ වගේම යුරෝපයේ තව රටවල් වල ඉලෙක්ෂන් කැම්පේන් තිබ්බා. හැබැයි අපි මෑත ඉතිහාසය දැක්කේ නැහැ මේ යුරෝපේ රටවල් වලවත් මේ කාන්තාව මේ විදිහට දේශපාලනයට මොබිලයිස් වෙනවා. දැන් මොකද්ද මේ ගැහැණුන් 1 මීටර මාලිමාවට කියන අපි පේනවා ලොකු රැල්ලක් විදිහට එනවා. මොකද්ද මේක ෆෙමිනිස්ට් මූව්මන්ට් එකද? මොකද්ද මේක පිටිපස්සේ තියෙන රහස? කොහොමද ලංකාවේ ඉතිහාසයේ මෙච්චර කාලයක් නොවුණු දෙයක් ඔයාලා කරන්නේ? මොකද්ද මේක පිටිපස්සේ තියෙන ඇත්ත කතාව? හේතු ගණනාවක් තියෙනවා. එකක් 2022 සිද්ධ වෙච්ච ඒ පුරවැසි නැගිටීමේ ඉදිරියෙන්ම හිටියා ගැහැණු රටේ. ඒකට හේතුව වුණේ රටේ කඩාවැටීම, බිඳවැටීම, ආර්ථික අර්බුදය තදින්ම දැනුනේ මේ රටේ ගැහැණුන්ට. ඊට ඉස්සෙල්ලා කොවිඩ් කාලේ සිද්ධ වෙච්ච දේවල් වලිනුත් බැට කෑවේ ගැහැණු. අපි ඒ කාලේ දැක්කා ගෘහස්ත හිංසනය වැඩි වෙනවා. ගෙවල් වල තියෙන වැඩ ප්‍රමාණය වැඩි වීමත් සමග ගැහැණුන්ගේ මානසික සෞඛ්‍ය කඩා වැටෙනවා. මේ සියල්ලමත් එක්ක පීඩාවට පත්වෙච්ච ප්‍රධාන කණ්ඩායමක් හැටියට ගැහැණුන් අපිට හඳුන්වන්න පුළුවන්. ඒකත් එක්ක අපි ආරම්භ කරා අපිටත් තේරුණා සාම්ප්‍රදායිකව ඉන්දුනීසියාවේ හොඳට දන්නවා අපේ දේශපාලන ව්‍යාපාරය තුළ ගැහැණුන්ගේ සහභාගීත්වය අඩුයි. ඒක අපිට වෙනස් කරන්න ඕනේ කියන තීරණයක් අපි ගත්තා. කියන්නේ පක්ෂය හැටියට අපි තේරුම් ගත්තා මේක වෙනස් වෙන්න ඕනේ කියලා. ඒක වෙනස් වෙන්න නම් මොකද්ද අපි කරන්න ඕනේ කියන එක ගැන කතාව හරහා අපි ගැහැණුන්ව විශේෂයෙන් ආමන්ත්‍රණය කරන වැඩසටහන් කීපයක් කරා. උදාහරණයක් අපි කොට්ටාස සභා හැදුවානේ. ඒ කොට්ටාස සභාවල අපි කිව්වට ගැහැණුන්ගේ සහභාගීත්වය තිබිය යුතුයි. නිලධාරී මණ්ඩලය හදනකොට අනිවාර්යයෙන්ම ගැහැණුන් ඉන්න ඕනේ කියලා. ඒක අපි අවශ්‍ය ප්‍රමාණයට දැක්කේ නැහැ. එතකොට තමයි යෝජනා වුණේ එහෙනම් අපි කාන්තා සභා හදමු කියලා වෙනම. සහ ඒ කාන්තා සභා හදාගෙන ඉස්සෙල්ලා අපි ගම් මට්ටමින් හැම ග්‍රාම නිලධාරී වසමක සාකච්ඡා තිබුණා. ගෘහස්ත සාකච්ඡා. ඒ වගේ ඉතාමත් හොඳ ප්‍රතිචාරයක් තිබ්බා. ඒ ප්‍රතිචාරයත් එක්ක තමයි මේක හැදුනේ. එතකොට ඔබ දකින්නේ අර සමුළු එළියට පේන දේ. නමුත් ඒ සමුළු වලට පිටිපස්සේ සෑහෙන වැඩ ප්‍රමාණයක් වුණා. සහ අපි කතා කරපු දේවල් හරහා මම හිතන්නේ ගැහැණුන්ගේ මේ වෙලාවේ විශාල පීඩනයත් එක්ක ඒ පීඩනයට දේශපාලන අර්ථයක් දුන්නා. දේශපාලන විශ්ලේෂණයක් දීලා මේක ඒ පීඩනයට හේතුව දේශපාලන කියන එක කතා කරන්න පටන් ගැනීමත් සමග එතන ගැහැණුන්ට තේරුණා මේක වෙනස් කරන්න අපි මේකට මැදිහත් වෙන්න ඕනේ කියලා. ඒ නායකත්වය දෙන්න ඕනේ කියලා. සහ ඒගොල්ලොන්ට ආරක්ෂිත, තමන්ට පිළිගැනීමක් තියෙන, ගරු කරන දේශපාලන වේදිකාවක් තියෙනවා කියන එක ඒ විශ්වාසයත් එක්ක තමයි මම හිතන්නේ මේක අපි දැක්කේ මේ මූවමන්ට් එක හැදෙන්නේ. ඒ කියන්නේ මේක සරලව එහෙම ෆෙමිනිසම් නැත්තම් පිරිමි අභිමුඛ වෙච්ච ව්‍යාපාරයක් නෙමෙයි මේ වැරදි දේශපාලනයට විරුද්ධව කාන්තාවන්ගේ පීඩනය. එහෙමයි මම නම් දකින්නේ ගැහැණුන් දේශපාලනය කරනවා කියන්නේ පිරිමි දේශපාලනය ඇවිල්ලා ගැහැණුන් කරන එකක් නෙමෙයි. අපි මේකට එකතු වීම තුලින් ඒ ගැහැණුන් මේකට ඇතුළු වීම තුලින් අපිත් බලාපොරොත්තු වෙන්නේ නිකන් අර මේකට වියුක්තව වෙනම කණ්ඩායමක් හැටියට නෙවෙයි. මේ පීඩනය තියෙන්නේ මේ ව්‍යුහය ඇතුළේනේ. ගැහැණුන්ගේ පීඩනය තියෙන්නේ මේ ව්‍යුහය ඇතුළ. ඒකට ඒක වෙනස් කරන්න නම් එහෙනම් අපි මේක ඇතුළට එන්න ඕනේ. ඇතුළට ඇවිල්ලා ඒක සමස්තයක් හැටියට ඊට පස්සේ වෙනස් වෙන්නේ ඒ ස්පේස් එකම වෙනස් වෙනවානේ. අපි එතකොට ඒ ගැහැණුන් මතු කරන දේවල් වලට අහුම්කම් දෙන්න වෙනවා. ඒක නිසා අපි ඒක සංවිධානය කරන විදිය අපේ ප්‍රමුඛතාව මොනවද කියන එකටත් වෙනස් වීම කරනවා. උදාහරණයක් හැටියට දැන් අපේ රැලි වලට මම හිතන්නේ ඒක
ලන්ඩන් වලත් වෙනවා. දරුවන් අරගෙන එන්නේ. එතකොට ඒකට අපි ඉඩ දෙන්න ඕනේනේ. එහෙනම් අපේ දේශපාලන කරන විදිය වෙනස් වෙන්න වෙනවා. අපි රැස්වීම් තියෙන වෙලාවල් ගැන අපි මීට වඩා දැන් වෙනදට වඩා සංවේදී. ගැහණුන්ට ගෙවල් වලට ගිහිල්ලා උයන්නක් තියෙනවානේ. රැලියට ආවා කියලා ඒගොල්ලෝගේ වැඩ ටික ඉවර වෙලා නැහැ තාම. ඔව් අපි මේ පාර මේ විශේෂයෙන් මේ ලන්ඩන් ගැහණු සමළුවේ දැන් මගේ දරුවෝ දෙන්නෙක් ඉන්නවා. මට දැනුම් දුන්නා වෙනම චයිල්ඩ් කෙයාර් එකක් තියෙනවා. ළමයි බලා ගන්න වෙනම පිරිමි කට්ටියක් ඇතේ ඉන්නවා ගැහණු වලට මේ වැඩේට සම්බන්ධ වෙන්න දෙන්න කියලා. ඔව් මම කියන්නේ ඒවා මම දකින්න චූටි දෙයක් හැටියට තියෙන හැබැයි මාර වෙනසක් ඒක. ඒක කියන්නේ ඒව හරහා තමයි මේක වෙනස් වෙන්නේ. අපි එතකොට අපි නිකන් ප්‍රතිපත්තියක් හැටියට කතා කරලා වැඩක් නැහැනේ. අපි ගැහණු වැඩ ඇරිලා වැඩට යන ගැහණු කියන කතාව කියලා වැඩක් නැහැනේ. ඒක එහෙනම් ප්‍රායෝගිකව මොකද්ද අපි ඒකට කරන්නේ නේ? ඉතින් ඒක අපි තේරුම් අරගෙන ඒකට සංවේදී ඒ අනුව අපේ භාවිතාව ඔක්කොම වෙනස් වෙනවා කියන එක තුලින් මට හිතෙනවා මේක ඇත්තටම අරින්දම කිව්වා වගේ මේක නිකන් සරලව බලන්න හොඳ දෙයක් නෙවෙයි. දැන් අනිත් එක දැන් මේ මූවමන්ට් එක ගත්තට පස්සේ දැන් අපි එළියේ ඉඳන් බලන අය විදිහට අපි තාම මෙහි අත්දැකීම් දැක්කේ නෑ. දැන් ලංකාවේ දේශපාලනයේ ගැහණු හිටියනේ හැමදාම. අපි අහලා තියෙනවා මේ ආසියාවේ ලිඛිත ඉතිහාසයේ ප්‍රථම රජිනත් අනුර ලංකාවේ කියලා. හැබැයි ඉතිහාස ගත්තට පස්සේ ගොඩාක් ගැහණු අය අනුර රජිනක ඉඳලාම දේශපාලන කරපු පිරිමින්ගේ කවුරු හරි එක්කනවා. මේ මූවමන්ට් එක එතනින් එහා ගිහිල්ලා සාමාන්‍ය පන්තියේ ගැහණු දේශපාලනයට එන මූවමන්ට් එකක් බවට පත් වෙයි. මම හිතන්නේ ඒක තමයි සිද්ධ වෙන්නේ. මෙතන එන්න හේතුව පිරිමි කාගේ හරි ආරක්ෂාව හෝ මොකද පැට්‍රනේජ් එක යටතේ නෙවෙයි. ඒගොල්ලෝ එන්නේ ඒගොල්ලොන්ට මොකක් හරි දැනෙන නිසා. ඒගොල්ලෝ නායකත්වයක් දෙන නිසා. ඉතින් එතකොට මේක වෙනස් එකක්. මෙතන හැම ස්තරයකම ගැහණු නියෝජනය වෙනවනේ. වැඩ කරන ගැහණු, ගෙවල් වල වැඩ කරන ගැහණු, වෘත්තිකයන්, ගෙවිලියන්, දීවර කර්මාන්තේ, ගාමන්ට් සෙක්ටර් එකේ තේදලුනේ හැම කෙනෙක්ම මෙතන නියෝජනය වෙනවා. ඒ එන්නේ ඒගොල්ලන්ට මේ සමාජ ක්‍රමය තුල දැනෙන පීඩනයත් එක්ක ඒක වෙනස් කරන්න ඕන කියන ඒ අරමුණ සහ ඒ වෙනස් කිරීම ඒකෝ තවදුරටත් කාටවත් බාර දෙන්නේ. ඒ වැඩේ කොටස්කරුවන් හැටියට තමයි එන්නේ. ඒ විශ්වාසය යලක් තියෙනවා. ඒ විශ්වාසය තියෙනවා. මම හිතන්නේ ඒක අපේ සමුළු කීපයක අපි කීප දෙනෙක් අතරින් කියවුණා. මෙච්චර කාලයක් ගැහණුන්ගේ ඡන්ද පාවිච්චි වුණා බලයට එන්න. හැම පක්ෂයක්ම මොකෝ ගැහණුන්ගේ ඡන්දනේ වැඩිපුර 52ක් ඒගොල්ලෝ. ඡන්ද පාවිච්චි කරා රැවැට්ටුවා. දැන් ලංකාවේ ගැහණු තීරණය කරලා ඉවරයි. පාවිච්චි වෙන්නෙත් නැහැ, රැවටෙන්නෙත් නැහැ. Do you know, we have thousands of professionals, businessmen, live across the world. They have probably never been actively involved in politics in Sri Lanka, but they still they still love in our country. And what we can do to get them involved to rebuild our motherland. I think a lot of people want our country. I mean, even though you may no longer live in Sri Lanka, there's always a connection. Yeah. Right? And we meet a lot of people, a lot of diaspora who say, we wish the country was like this. We want to do this. Why can't you do it like this? Yeah. Right? I think one of the things that we all need to realize is for that country to be the country that we all dream of, right? There needs to be a significant transformation politically, right? And if you want the country to be what you think it should be, then we need to also support the political transformation. Without that, you will not be able to, your sort of individual intervention is not going to help. Yes. Right? Yes. We need to think of it as that larger transformation that the country needs. And at this moment in time, anyone who has, I think, any feeling towards the country needs to make sure that this transformation will happen. Well, what should be our approach to get them involved? To come and work for us, you know. This is the challenge. This is the challenge, isn't it? Yeah. To speak to them, to approach, you know, to reach out to them. This has been a challenge, I think, but I think we need to get them involved. Absolutely. I think we need to start that conversation. I think we've already started the conversation, but that conversation needs to expand beyond just like, this is not just about victory for the NPP or making an NPP government. It's beyond that. No? I mean, what we are aspiring to is a
a change, a complete transformation, a renaissance. Right? Punarudaya කියලා අපි කියන්නේ. So then that become part of that renaissance. You know, it means rethinking citizenship, reimagining what the country should be, entering into a new social contract between citizens and the rulers, right? So it's like a new beginning, and there's so much that all of us can contribute in that sense. So I think the most important thing is for people to recognize this really significant historical moment and feel that they need to be part of it. I mean, I think if you're not part of it at this moment, you will regret it. Absolutely. You will regret it. Yeah, that's right. You know what will happen eventually? Most Sri Lankans, they do, you know, they work in this country, and then they will end up retiring back home. So they just, you know, I think as NPP, we'd like to create that environment for them. I think it's a big transformation. I think we can do it. හරිනේ දැන් අපි දන්නවා දැන් මෙහි වුණත් අපි මේ දවස්වල මෙහි පොලිටික්ස් එක ගත්තොත් ලොකු කතාවක් යනවා ඩොනේෂන්ස් ගැන පොලිටිකල් පාර්ටිස් වලට ඩොනර්ස්ලා සම්බන්ධයෙන් එයාලගේ වෙන වෙන දේවල් සම්බන්ධයෙන් දැන් චැරිටි වර්ක්ස් එහෙම නැත්නම් දන් දීම වගේ දේවල් මොනවා හරි අනිත් අයට දෙන්න කියන්නේ අපි පොඩි කාලේ ඉඳලා අපේ සංස්කෘතියේ හැම ආගමක ලංකාවේ පුරුදු වෙන දේවල් පුරුදු කරන දේවල් හොඳ දේවල් ඒ වගේම තමයි අපේ අම්ල තාත්තලා කියනවා පොඩි කාලේ ඉඳලා මොනවා හරි කන්න දුන්නොත් අර කාපු එකේ ගුණේ තියන්නේ කියලා කියන්නේ අර ඒ වගේ කල්චර් එකක් අපේ ලංකාවේ තියෙනවා. දැන් අපි දැක්ක දැන් මෙහි අර එහෙම පොලිටිකල් පාර්ටිස් වලට ඩොනේෂන් දුන්නට අපි මෙහි පොලිටික්ස් වල කවදාවත් දැකලා නැහැ ඡන්දයක් කිට්ටුවාට පස්සේ ඡන්ද දායකයන්ට පාර්ටිස් වලට ඩොනේෂන් දුන්නට ඒ ඩොනර්ස්ලා එහෙම නැත්නම් බිස්නස්මන්ලා පොලිටිකල් පාර්ටිස් වලට කෙලින්ම කැම බීම දීලා ඡන්ද දායකයන්ට බෙදෙන එක ලෝකේ ගොඩක් රටවල් වල මම කියන්නේ එහෙම සිවිලයිස් කැම්පේන් වල වෙන්නේ. දැන් අපි දැක්ක ඉස්සර ලංකාවේ වුණා දැන් මොනවද මේ 70 කාලේ ඉඳන්ම හඳෙන් හාල් ගෙනත් දෙන්න පොරොන්දු වෙලා ඊට පස්සේ චන්දිකා 350ට පාන් දෙන්න පොරොන්දු වෙලා ඒ කාලේ ඉඳලා මේ කල්චර් එක ආවා. හැබැයි අපි හිතුවා අරගලෙන් පස්සේ පොලිටිෂියන්ලා මේ ලංකාවේ දේශපාලකයෝ ඒ කල්චර් එකට යන්න පොඩි ලැජ්ජාවක් තිබ්බා කියලා. හැබැයි අපි දැක්ක මේ පහුගිය මාස 2-3 ඇතුළත ආපහු විශේෂයෙන් කියනවා නම් නමින්ම කියනවා නම් සජිත් පෙරේරාස මහත්තයා ලොකු සහල් බෙදලා රැලියක් කරා කිලෝ 5 බෙදලා. ඊට පස්සේ ඒකට ප්‍රචාර විදිහට අපි දැක්ක ජනාධිපතිවරයා අදහස් දක්වනවා අරයා 5යි බෙදුවේ මම 20 ගානේ බෙදනවා කියලා. දැන් මේක අපිට පිටින් ඉඳන් බලනකොට නම් මේක නිකන් අර නිකන් පොඩි හිලිකිතයක් දැනන දෙයක් මෙහෙම මිනිස්සු බාල්දු කරන්න පුළුවන්ද කියලා. දැන් මේ කල්චර් එක දේශපාලන කල්චර් එක වෙනස් වෙලා නැද්ද? මොකද්ද ජාතික ජනබලවේග විදිහට මේක චැලෙන්ජ් එකක් වේද අපිට? මොකද අපි හිතනවා අපි දේශපාලනය ප්‍රැක්ටිස් කරන්නේ නැහැ කියලා. කොහොමද තේරුම් ගන්නේ මේ ඩෙවලොප් වෙන ට්‍රෙන්ඩ් එක? මම හිතන්නේ අද තියෙන ලොකුම මම හිතන්නේ නිකන් සුවිශේෂීම දේ තමයි රටේ මිනිස්සු වෙනස් වෙලා පාලකයෝ වෙනස් වෙලා නැහැ. හරි? රටේ මිනිස්සු දැන් ඉදිරියට ගිහිල්ලා පාලකයෝ පව් කරගෙන ගිහිල්ලා ඒක තේරුම් ගන්න බැරි දේශපාලඥයෙක් අද ඉන්නවනම් එයාට ආයි අනාගතයක් නැහැ. ඒ පක්ෂවලට අනාගතයක් නැහැ. ඒක තේරුම් ගත යුතුයි. ඉතින් දැන් ඔය කියලා විස්තර කරපු එකෙන් තේරුම් ගන්න තාම තේරුම් ගිහිල්ලා නැහැ. ඉතින් අපි හිතන්නේ ඕක ලොකු බලපෑමක් වෙයි කියලා. ඒක එන්නේ කොතනින්ද එන්නේ කියන එකත් මම කියන්නේ. ඒක තමයි තීරණාත්මක එක තමයි අපේ දේශපාලන සංස්කෘතිය වෙනස් විය යුතුම දේ. අපේ දේශපාලනය මෙච්චර කාලයක් ඒ සම්ප්‍රදායික ඒ මේන්ස්ට්‍රීම් පක්ෂ කරලා තියෙන ඒ පක්ෂ මැදිහත් උනේ ඔවුන් ඡන්දදායකයා එක්ක හදාගන්න සම්බන්ධතාවය හරිම මොකද ප්‍රවේණිකා ඒ වගේ එකක් නේ. වැඩවසම් පේට්‍රන් කෙනෙක් ඉන්නවා. එතකොට අර යටහත් පහත් කවුරු හරි කෙනෙක්. එතකොට ලොකු මහත්තුරු ලොකු නෝනලා ඒගොල්ලෝ එන්නේ ලොකු වාහනවල ඇවිදින්න එක විදියට ලොකු ගෙවල් වල මේ සාමාන්‍ය මිනිස්සු එක නෙවෙයි බලයක් ඒගොල්ලොන්ගේ නිකන් ඇඟෙම්ම පේනවා. ඊට පස්සේ ඒගොල්ලොන් තමයි ඇවිල්ලා ඊට පස්සේ තමන්ව දෙන්නේ බේරගන්නේ රැකියාව දෙන්නේ ඔක්කොම එහෙම සම්බන්ධයක් නේ. හරිම පරතරයක් තියාගෙන මේගොල්ලෝ වැඩ කරන්නේ. එතකොට අර තමන්ගේ නියෝජිතයෙක් නෙවෙයි මහත්තයෙක් නෝනා කෙනෙක්.
එතකොට පුරවැසියෙක් සහ පාලකයා අතර තියෙන සම්බන්ධතාවය නෙවෙයි. හරිම වැඩවසම් සම්බන්ධතාවය. ඉතින් ඒක පවත්වාගෙන යන්න නම් එහෙනම් ඔය දෙන ක්‍රමය එකක් නේ. ඒකින්දමනේ අපේ दारिद्रතාවය පිටු දක්වන වැඩසටහන් උනත් අන්තිමට යැපෙන වැඩසටහන් බවට පත් වෙන්නේ සමෘද්ධිද ජනසවියද දැන් අස්වැසුමද හරිනම් ඒවා සමාජ ආරක්ෂණ ක්‍රියාවලිය. ඒවා සමාජයක තියෙන්න ඕන වැඩසටහන්. නමුත් එහෙම නෙවෙයි ලංකාවේ වෙන්නේ. ඒකට ක්වොලිෆයි වෙන්න නම් ඒ සමාජ ආරක්ෂණය ලැබෙන්න නම් දේශපාලනඥයෙක්ගේ මැදිහත් වීම ඕනේ. තමන්ගේ අවශ්‍යතාවය අනුව නෙවෙයි. හරි? එතකොට අර බලය තියෙන කාගේ හරි පැට්‍රනේජ් එක නැතුව ඒක සිද්ධ වෙන්නේ නැහැ. ඒක විතරක් නෙවෙයි ළමයෙක්ව ඉස්කෝලේට දාගන්නද රැකියාවක් ලබන්නද ගෙදර ළඟ පාර හදාගන්නද හැම එකෙම අර ලොකු මහත්තයා ලොකු නෝනා මැදිහත් වෙනවා. ඒකෙන් මේ බලය පවත්වාගෙන යන්නේ. අද සිද්ධ වෙමින් පවතින්නේ ඔන්න ඕක වෙනස් වෙනවා. ඔය සම්බන්ධතාවය වෙනස් වෙනවා. ඒ රිලේෂන්ෂිප් එකම ඒ සම්මුතියනේ ඒ සමාජ සම්මුතියම වෙනස් වෙන යුගයක්. ඒ කියන්නේ මේක NPP එකට චැලෙන්ජ් එකක් නෙවෙයි. මොකද මිනිස්සු වෙනස් වෙලා තාම අර සම්ප්‍රදායික දේශපාලක හිතන් ඉන්නවා මිනිස්සු වෙනස් වෙලා නැහැ මේව අරගෙන අපිට ඡන්ද දෙයි කියලා. ඒක වෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. ඒක ප්‍රැක්ටිස් කරනවා දෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. එහෙම වෙන්නේ නැහැ. Do you know, since last 7 decades, these politicians has been using divide and rule strategy to win the election and then maintain their power. And what do you think we can do as a short-term strategies to bring these marginalized communities together to rebuild the country? Because I know to build a Sri Lankan nation, it will be a long-term plan. But to try and bring them together to work with us, what can we do? I think people need to feel that the platform that we are creating is one where they will be heard, they will be respected, and that even though we might have differences, they will be given a hearing. There will be a dialogue. We will never stop talking to any group, however, whatever the differences are, right? So that keeping those lines of communication and dialogue open are really, really essential, because that in itself will be a huge shift in the way that political parties function, right? You're not excluding anyone. It's an inclusive space. But then there are lots of it's not a typical election. It's not that kind of moment. This is no longer about when we come into power we will give X, Y, Z. This is transforming the way in which things are happening, in the way in which a people's representative actually functions, right? So I think we need to think in terms of that transformation also, and not just about a very immediate transactional kind of thing. Okay, if I vote for them, I will get this. I don't think anyone who's coming with us on this journey thinks like that. Why this movement is gaining ground is because people are excited by what it the future that it's aspiring to, the kind of hope that it's creating. Right? I think they will have a say in our platform. And they will have a say. And that they feel heard, that they feel included in this process. I think that's, and it's also a work in progress. I'm not saying that, everything is fine and everything has been worked out. I think this needs to grow even more. More and more people need to come in and join this movement. So I think that's what we can immediately offer, because I think that shift in the way we work will bring about such relief to people. Right? That they no longer have to have that dependency or that sort of that dependency on or that insecurity, that unless they are that they're connected with those in power, that their lives are insecure. They don't need to feel that, right? Once a government is elected, the government has to work for everybody, irrespective of whether they voted for you or not, right?
And I think for the first time, that is what's going to happen. Yes. Right? A government for the people that actually puts the people their needs ahead of everything else. Yeah. Right? So I think that's significant. Having said that, we can't sort of dismiss the fact that there's a significant number of people in our country who are living on the edge, right, and who are really struggling for their basic things. So that relief has to be immediately felt also. Yeah. Right? I mean, we can't expect everyone to say, okay, Overnight, isn't it? Yeah. Yeah, there are immediate things that need to be done, and I think the most important three things that we are focusing on is food security, health, education. Those three need to be guaranteed for everyone. My next question is, world order is changing. BRICS is emerging. How we can, implement a foreign policy to this ever-changing world order? I think the most important thing is that you have a foreign policy first. Right? I mean, I think up to now we've dealt in a system where we don't have a policy. Whatever engagement that you have with each country is based on a minister's whim and the kind of commissions or deals that the minister and the minister's followers think that they can get out of a particular engagement, right? But I think, first of all, we need to recognize where we are, our strategic locations, right? And how the world has changed. As you said, it's no longer, it's a multipolar world. There are different axes of power, right? New countries emerging as leaders in the region, right? So we need to take all of that into account. We also need to recognize where we are, right, as a country right now, right? We are in a very vulnerable situation where we can't dictate to other countries, right? No, I mean, we've been going around with the begging bowl. We are in debt to half the world, right? So our negotiating power is also not great, right?